කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලා ගාවට. ඔයාලා ගොඩ දෙනෙක් මගෙන් අහලා තිබිච්ච ප්‍රශ්නයක් තමයි මෙන්න මේ බොඩි ඇක්නි වලට විසඳුමක් දෙන්න කියලා. ඉතින් අද මම හිතුවා බොඩි ඇක්නි සම්බන්ධව සම්පූර්ණ විස්තරයක් ඔයාලට කියලා දෙන්න ඕනේ කියලා. එහෙනම් ගිහිල්ලා බලමු මොනවද මේ විස්තර කියලා. ඉතින් මෙන්න මේ බොඩි ඇක්නි කියන්නේ ඇත්තටම අපේ ශරීරයේ ඇතිවන චූටි ගෙඩිස් චූටි ගෙඩි වෙන්න පුළුවන්, සමහරවිට බ්ලැක් හෙඩ් වයිට් හෙඩ් වගේ දේවල් වෙන්න පුළුවන්, නැත්නම් පිම්පල් වගේ දේවල් වෙන්න පුළුවන්, ඇක්නි වගේ දේවල් වෙන්න පුළුවන්. මේ හැම දෙයකටම තමයි අපි බොඩි ඇක්නි කියලා කියන්නේ. සාමාන්‍යයෙන් බොඩි ඇක්නිස් ඇති වෙන්නේ අපේ ශරීරයේ තියෙන අපේ හැමේ තියෙන පෝස් ක්ලොග් වුණාම. හරියට මූණේ අපේ ඇතිවෙන පිම්පල්ස්, වයිට් හෙඩ්ස්, බ්ලැක් හෙඩ්ස් වගේම තමයි අපේ ශරීරයේ හැමේ තියෙන පෝස් ක්ලොග් වුණාම මෙවැනි තත්ත්වයන් ඇති වෙනවා. ගොඩක් වෙලාවට ඇක්නි සහ පිම්පල් තියෙන කට්ටියගෙන් 60%කට වගේ ප්‍රමාණයකට අනිවාර්යෙන් බොඩි ඇක්නිස් ඇතිවීමේ ප්‍රවණතාවයක් තියෙනවා. විශේෂයෙන්ම අපි ගන්න ආහාර වලින් තමයි වැඩි වශයෙන් මෙන්න මේ බොඩි ඇක්නි ඇති වෙන්න පුළුවන් වෙන්නේ. අපි ගොඩක් සීනි අධික ආහාර ගන්නවා නම්, නැත්නම් අපි ගොඩක් තෙල් සහිත ආහාර ගන්නවා නම්, ෆාස්ට් ෆුඩ් වගේ දේවල් ගන්නවා නම්, ඒත් එකම කිරි අධික ආහාර නැත්නම් ඩේරි ප්‍රොඩක්ට්ස් වැඩිපුර ආහාරයට අර ගන්නවා නම් මේ වගේ දේවල් වලින් පවා අපිට බොඩි ඇක්නිස් ඇති වෙන්න පුළුවන්. මීටත් අමතරව සමහර අයට හෝමෝනල් ඉම්බැලන්සස් වෙනකොටත් අපේ ශරීරයේ විශේෂයෙන්ම අපේ පිටේ උරහිස්වල සහ පපු ප්‍රදේශයේ මේ බොඩි ඇක්නිස් ඇති වෙන්න පුළුවන්. තවත් දෙයක් ඇවිල්ලා මෙන්න මේ ජිම් වලට යන නැත්නම් ව්‍යායාම කරන කට්ටියටත් මේ බොඩි ඇක්නි ඇති වෙන්න පුළුවන්. එතනදී කාරණා දෙකක් හින්දා ඇති වෙන්න පුළුවන්. එකක් ඇවිල්ලා ගොඩක් වෙලාවට අපි ගොඩක් තද බොඩි ෆිටඩ් ක්ලෝත්ස් ඇඳගෙන අපි වර්ක්අවුට්ස් කරනකොට අන්න ඒ නිසාත් අපේ ශරීරයෙන් දාඩිය පිට වෙන ප්‍රමාණයත් එක්ක මෙන්න මේ බොඩි ඇක්නි ඇති වෙන්න පුළුවන්. අනිත් පැත්තෙන් ගොඩක් අය කාය වර්ධන දේවල් සඳහා ප්‍රෝටීන් පවුඩර්ස් පාවිච්චි කරනවා. ඉතින් මෙන්න මේ ප්‍රෝටීන් පවුඩර්ස් වලටත් සමහර අයට බොඩි ඇක්නිස් ඇති වෙන්න පුළුවන්. මීට අමතරව කෙනෙක්ට ඩැන්ඩ්‍රෆ් තියෙනවා නම් අන්නේ ඩැන්ඩ්‍රෆ් නිසාත් ඔයාට බොඩි ඇක්නි ඇති වෙන්න පුළුවන්. තවත් දෙයක් තමයි ඔයා පාවිච්චි කරන කොස්මටික් අයිටම්ස් වලටත් මෙන්න මේ බොඩි ඇක්නිස් ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ මොන කාරණේට උනත් අපි ඉස්සෙල්ලම දැනගන්න ඕනේ මොන දේටද අපිට මේ බොඩි ඇක්නි ඇති වෙන්නේ කියලා. එතකොට තමයි අපිට මේ සඳහා හරි ප්‍රතිකාරයක් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් බොඩි ඇක්නිස් ඇති වෙන එක බලක්ව ගන්න නම් ඉස්සෙල්ලම අපි කරන්න ඕනේ අපේ ශරීරයේ හැම ඉතාමත්ම පිරිසුදුවෙන් තියාගෙන ඉන්න එක. ඉතින් ඒ සඳහා අපි දවසට දෙපාරක්වත් අඩුම වශයෙන් අපේ ශරීරයේ හැම පිරිසුදු කරන්න ඕනේ. මේ පිරිසුදු කිරීම සඳහා පාවිච්චි කරන නිෂ්පාදනයන් ගැනත් අපි වැඩ සැලකිල්ලක් දක්වන්න ඕනේ අපිට බොඩි ඇක්නිස් තියෙනවා නම්. විශේෂයෙන්ම ගොඩක් බොඩි වොෂ් ಜಾති තෝරගනිද්දී අපි බලන්න ඕනේ ගොඩක් ක්‍රීමි නැති බොඩි වොෂ් ಜಾති තෝරගන්න. ගොඩක් වෙලාවට දැන් තියෙන ඩ්‍රයි ස්කින් වලට එන අර ක්‍රීමි බොඩි වොෂ් නේ. ওই ක්‍රීමි බොඩි වොෂ් පාවිච්චි කරද්දිත් ගොඩක් අයට බොඩි ඇක්නිස් එන්න පුළුවන්. ඉතින් බොඩි ඇක්නි තියෙන කෙනෙක් නම් පුළුවන් තරම් බලන්න ජෙල් බොඩි වොෂ් ಜಾති පාවිච්චි කරන්න. ඒත් එක්කම සැලිසිලික් ඇසිඩ්, ලැක්ටික් ඇසිඩ්, ග්ලයිකොලික් ඇසිඩ් මේ වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් මෙහි තියෙනවද කියලා බලන්න. මොකද ඒ වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙනවා නම් ඔයාට බොඩි ඇක්නි ටික පුළුවන් තරම් ඉක්මනින් සුවපත් කරගන්න හැකියාවක් වෙනවා එවැනි බොඩි වොෂ් පාවිච්චි කරොත්. මීට අමතරව දෙවන පියවර විදියට තියෙන්නේ අපි මුහුණේ මැරුණු සෛල ඉවත් කරගන්නවා වගේම අපේ ශරීරයේ තියෙන මැරුණු සෛලත් ඉවත් කරගත යුතුයි. මොකද ඇතැම් අවස්ථා තියෙනවා මෙන්න මේ ශරීරයේ තියෙන මැරුණු සෛල නිසා අපේ ශරීරයේ හැමේ තියෙන පෝස් ක්ලොග් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා සතියකට එකපාරක් හරි හොඳ බොඩි ස්ක්‍රබ් එකක් පාවිච්චි කරලා තමන්ගේ ශරීරයේ තියෙන මැරුණු සෛල ඉවත් කර ගැනීම ඉතාමත්ම වැදගත් ඔයාට බොඩි ඇක්නි තියෙනවා. ඊළඟ කාරණය වෙන මොයිස්චරයිස් එකක් තෝර ගැනීම. ඉතින් මම කලින් කිව්වා වගේ බොඩි වොෂ් එකක් තෝරගන්නදී ගොඩක් ක්‍රීමි බොඩි වොෂ් එකක් තෝරගන්න එපා කිව්වා වගේමයි මොයිස්චරයිස් එකක් තෝරගත්තත් ගොඩක් ඔයිල් කන්ටෙන්ට් එකක් තියෙන රිච් මොයිස්චරයිස් එකක් තෝරගන්න එපා. පුළුවන් තරම් ජෙල් මොයිස්චරයිස් එකක් තෝරගන්න. මොකද ගොඩක් වෙලාවල් තියෙනවා සමහර අයගේ බොඩි ස්කින් එක ඔයිලි ස්කින් එකක් වුණොත් ඒ අයට තවත් හොඳ රිච් තියෙන මොයිස්චරයිස් එකක් අපි තෝරගත්තොත් ඒ අයට උනත් මෙන්න මේ බොඩි ඇක්නිස් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා පුළුවන් තරම් ඇලෝවෙරා ජෙල් නැත්නම් අපිට පුළුවන් ටොමැටෝ ජෙල්, ස්නේල් ජෙල් අන්න ඒ වගේ ජෙල් බේස් මොයිස්චරයිසර්ස් තෝරගන්න. තවත් කාරණයක් තමයි මේ බොඩි ඇක්නි ඇති වෙන මොනවයම් හේතුවකට හෝ ඔයා අනිවාර්යෙන් කළ යුතු දෙයක් ඇවිල්ලා ඔයා දවසට අනිවාර්යෙන්
වතුර ලීටර 2.5ක් අනිවාර්යෙන් පාවිච්චි කළ යුතුමයි. මොකද තමන්ගේ ශරීරය හොඳට හයිඩ්‍රේට්ව තියන්න මෙන්න මේ බොඩි ඇක්නි තත්ත්වය පමණක් නෙමෙයි ඔයාගේ මූණ තියෙන ඇක්නි තත්ත්වය උනත් හොඳින් පාලනය කරගන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් දවසට වතුර ලීටර 2.5ක්වත් බොන්නත් අමතක කරන්න එපා. බොඩි ඇක්නි ඔයාට තියෙනවා නම් ගොඩක් වෙලාවට මේකට ට්‍රීට් කරන කාලෙදී පුළුවන් තරම් කොටන් ලූස් ඇඳුම් අඳින්න බලන්න. නයිලොන් මික්ස් ගොඩක් තද ඇඳුම් ගොඩක් වැඩිපුර දාඩිය දාන ඇඳුම් එහෙම අඳින්න තියාගන්න එපා. මොකද මෙමගින් උනත් නැවතත් අර ඔයාගේ පෝස්ට් ක්ලොග් වෙන්න පුළුවන් වැඩිපුර දාඩිය දාන්න අරගෙන තෙල් කුණු දූවිලි ගොඩක් එකතු වෙන්න අරගෙන එතනින් ඔයාට නැවතත් බොඩි ඇක්නි ඇති වෙන්න පුළුවන්. ඒ නිසා හොඳින් ඔක්සිජන් ගමන් කරන්න පුළුවන් කොටන් ඇඳුම් මේ දවස්වලට අඳින්න තියාගන්න. ඉතින් මේ ඇති වෙලා තියෙන බොඩි ඇක්නීස් වලට ඔයගොල්ලන්ට පුළුවන් ස්පොට් ට්‍රීට්මන්ට් කරන්න. විශේෂයෙන්ම ටී ට්‍රී ඔයිල් ආලේප කිරීම ඉතාමත්ම හොඳ ට්‍රීට්මන්ට් එකක්. ඒත් එක්කම ඇපල් සයිඩර් විනෙගර් ආලේප කිරීමත් ඇත්තට ගොඩාක් හොඳ ට්‍රීට්මන්ට් එකක් වෙනවා. මොකද මේ දෙකෙන්ම ඔයාට ඇක්නි පාලනයටත් අමතරව ඒ බොඩි ඇක්නීස් වලින් සමහර අයට ඇති වෙන ලප කැලල් ඇති වෙනවා ශරීරේ. එනේ ලප කැලල් පවා ඉවත් කරගන්න පුළුවන් ඇපල් සයිඩර් විනෙගර් හෝ ටී ට්‍රී ඔයිල් ඒ අදාළ ස්ථානවල ස්පොට් ට්‍රීට්මන්ට් එකක් විදියට ඔයා ආලේප කරොත්. මීට අමතරව ඔයාට හිස කෙස් වල හිස්සොරි තියෙනවා නැත්නම් ඩැන්ඩ්‍රෆ් තියෙනවා නම් ඔයා බොඩි ඇක්නි වලට කොච්චර ට්‍රීට් කරත් වැඩක් වෙන්නේ නැහැ. මොකද ඔයාගේ ඩැන්ඩ්‍රෆ් තියෙන තාක්කල් මේ විදිහට ඔයාට බොඩි ඇක්නීස් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ සඳහා ඒ ඩැන්ඩ්‍රෆ් තියෙන හින්දා නම් ඔයාට බොඩි ඇක්නි ඇවිල්ලා තියෙන්නේ. ඉස්සෙල්ලම කරන්න ඕනේ ඔයාගේ ඩැන්ඩ්‍රෆ් වලට ට්‍රීට්මන්ට් එක කරලා ඉන්න. එතකොට ඉබේම ඔයාගේ බොඩි ඇක්නි තත්ත්වයත් සුවපත් කරගන්න පුළුවන් වේවි. සමහර අය ඉන්නවා මේ කිසිම දෙයකට නැතුව තමන් පාවිච්චි කරන ෂැම්පු කන්ඩිෂනර් වල තියෙන ඇලර්ජික් රියැක්ෂන් එකක් විදියට බොඩි ඇක්නි එන්න පුළුවන්. ඒ අයගේ සාමාන්‍යයෙන් දැනගන්න පුළුවන් මෙන්න මේ බෙල්ලේ ඉඳගෙන තමයි බෙල්ලේ උරහිස් පිට කියන ප්‍රදේශයන් වල තමයි වැඩිපුරම ඇක්නීස් එන්නේ. එතකොට චුට්ටක් තමන් පාවිච්චි කරන ෂැම්පු සහ කන්ඩිෂනර් දෙක මාරු කරලා බලන්න යම්කිසි වෙනසක් සිද්ධ වෙනවද කියලා. මොකද මෙවැනි තත්වයන් එක අපි ඉස්සලා හඳුනා ගන්න ඕනේ මම කලින් කිව්වා වගේ අපිට කුමන හේතුවටද මෙන්න මේ බොඩි ඇක්නීස් ඇති වෙන්නේ කියලා. එතකොට තමයි අපිට ඒකට සඳහා හොඳ ප්‍රතිකාරයක් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා බොඩි ඇක්නි ගැන ගොඩාක් දේවල් ඉගෙන ගන්න ඇති සහ ගොඩාක් විසඳුම් ලැබෙන්න ඇති කියලා. තවත් මේ වගේ ඉස්සරහට වීඩියෝ බලන්න ආස නම් දැන්මම channel එක subscribe කරන්න ඒත් එක්කම notification bell එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් අලුත් වීඩියෝ එකක් අරන් ඉක්මනට මම එන්නම් එහෙනම් එතකන් පරිස්සමෙන් ඉන්න. bye.